අයිබෝන් සුබ දවසක් ඔක්කොටම ඉතින් ලිපිකරුවා YouTube නාලිකාවට බොහොම ආදරයෙන් ගෞරවයෙන් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් ආවට අලුත් දෙයක් කියලා යන්න. ඒක තමයි මම හැමදාම කියන වගේ අනුන්ගේ වීඩියෝස් විතරක් බල ඉන්නේ නැතුව ඔයාගේ වීඩියෝ එකකුත් YouTube එකට අප්ලෝඩ් කරන්න YouTube channel එකක් හදාගන්න. ඔයා real YouTuber කෙනෙක් වෙන්න. ඉතින් මේ ආරාධනාවත් එක්ක මම යනවා අද වීඩියෝ එකට. YouTube channel එකක් වට පටන් ගන්න ඕන වුණාට ඔයාට එකපාරට හිතා ගන්න බෑ මම මොකද්ද පටන් ගන්න content එක මම මොන මාතෘකාව යටතේද videos ඉදිරිපත් කරන්නේ. එතෙන්දී එක කැටගරි එකක් තියෙනවා. ඒක තමයි how to කියන කැටගරි එක. අපි කොච්චර දේවල් YouTube එකේ Google එකේ search කරනවද how to කියන කැටගරි එක දාලා. ඔයා නිකමට හිතලා බලන්න. අපි දවසකට කීයක් ඒ වගේ search කරනවද? එක තප්පරයක් ඇතුළත මම හිතන්නේ ලෝකයේ මිලියන ගාණක් මේ how to කියන කැටගරි එක යටතේ විවිධ දේවල් සර්ච් කරනවා ඇති. එතෙන්දි මේ YouTube එකේ වීඩියෝස් හදද්දිත් මේ how to කියන කැටගරි එක යටතේ වීඩියෝස් හදන්න පුළුවන් නම් ඇත්තටම සාර්ථක YouTuber කෙනෙක් වෙන්න පුළුවන්. how to කැටගරි එක යටතේ විවිධ දේවල් තියෙන්න පුළුවන්. how to cook, how to draw, how to play, how to sing, how to swim, how to create, how to monetize ඔන්න ඔය විදිහට විවිධ දේවල් අපි සර්ච් කරනවා. අන්නේ සර්ච් කරන වෙනුවෙන් අපිට වීඩියෝ හදන්න පුළුවන්. ඉතින් ඔයාගේ වෘත්තිය අනුව ඔයාට පුළුවන් මෙන්න මේ මිනිස්සු හොයන දේවල් වලට වීඩියෝස් හදන්න. ඔයා නිකමට හිතන ඔයා පිහිනුම් විෂය සම්බන්ධව ඔයා හුඟක් දන්න කෙනෙක්. ඔයා සමහර වෙලාවට ක්ලාසස් දාලා උගන්වනවා ඇති පිහිනන විදිය පොඩි ළමයින්ට වැඩි හිටියන්ට. ඉතින් ඔයා ඒ ක්ලාස් වල උගන්වන ටික YouTube නාලිකාවක් ඔස්සේ වීඩියෝ එකක් විදියට ගෙනල්ලා ජනතාවට දෙන්න. මේ how to කැටගරි එක යටතේ ඔයාට පුළුවන් පීඩන විවිධ ක්‍රම තියෙනවා. මෙතෙන්දී අනුගමනය කළ යුතු ක්‍රියාපිළිවෙත් තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම ඔයාට කියලා දෙන්න පුළුවන්. ඉතින් තවත් කෙනෙක් ගත්තොත් ඔයා ගිණුම් කරණය එහෙම නැත්නම් ගණකාධිකාරීවරයෙක් එහෙම නැත්නම් ගිණුම් අංශයේ රාජකාරී කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ගණකාධිකරණ විෂය සම්බන්ධව දන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින්දී ඔයාට හුඟක් දේවල් කියලා දෙන්න පුළුවන්. කොහොමද බැංකු සැසඳුම් ප්‍රකාශයක් හදන්නේ? කොහොමද ශේෂපත්‍රය හදන්නේ? ලාභාලාභ ගිණුම්. මේ විදිහේ ඔබගේ විෂයට සම්බන්ධ විවිධ මාතෘකා යටතේ ඔයාට පුළුවන් මේ how to කැටගරි එක යොදාගෙන ඔයාට වීඩියෝස් හදන්න. ඒ වගේම තමයි ඔයා දක්ෂ වෙන්න පුළුවන් චිත්‍ර අඳින්න, විවිධ නිර්මාණ කරන්න. අන්න ඔයාටත් පුළුවන් මේ how to කැටගරි එක යොදාගෙන මෙන්න මේ කොහොමද මේක අඳින්නේ? කොහොමද මේක නිර්මාණය කරන්නේ? උදාහරණයක් විදිහට මාළුවෙක් අඳින්නේ කොහොමද? බෝලයක් අඳින්නේ කොහොමද? හාවෙක් අඳින්නේ කොහොමද? තාරාවෙක් අඳින්නේ කොහොමද? මම සරල දේවල් කියන්නේ. මොකද හිටි ගමන් පාසලට ළමයට කියනවා ඉස්කෝලෙන් හාවෙක් අඳන් එන්න කියලා. තාරාවෙක් අඳන් එන්න කියනවා. සමහර වෙලාවට මේ අපිට අඳ ගන්න බැරි වෙන්න පුළුවන්. අපේ චිත්‍ර විෂය පිළිබඳව අපි දක්ෂ නැති වෙන්න පුළුවන්. අන්න එතකොට අපි YouTube එකේ search කරනවා how to draw කියලා අදාළ අපිට අඳින්න ඕන චිත්‍ර ගහලා. අපි මේ වීඩියෝ එක බලාගෙන අපේ දරුවන්ට අපි මේ චිත්‍රය ඇඳලා දෙනවා. එහෙම නැත්නම් දරුවන්ට කියනවා මෙන්න මෙහෙමයි අඳින්න කියලා දරුවන්ට කියලා මම දන්නවා. ඉතින් මෙන්න මේ වගේ විවිධ ප්‍රයෝජනවත් වැඩ කරන්න පුළුවන් YouTube එකේ. ඔයාට තියෙන්නේ අදාළ දේ how to කැටගරි යටතේ වීඩියෝ එකක් ඉදිරිපත් කරන එක විතරයි. ඉතින් ඔයා පෙදරේරුවෙක් වෙන්න පුළුවන්, මේසන් බාස් කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාට පුළුවන් වැලි හලන එකේ සිට වගේම ගල් බඳින ඒවා, ඊට පස්සේ බදාම අනන එක මේ හැමදේම පුංචි දේවල් පවා අරගෙන how to කැටගරි යටතේ ඔයාට පුළුවන් වීඩියෝස් ඉදිරිපත් කරන්න. ඒ වගේම ඔයාගේ වීඩියෝස් බලයි හුඟ දෙනෙක් කොහොමද මේක කරන්නේ කියන ප්‍රශ්නෙට ඔයා වීඩියෝ එකක් ඉදිරිපත් කරනවා නම් ඇත්තටම ලෝකේ සියලුම දෙනාට ලොකු ප්‍රයෝජනවත් වීඩියෝ එකක් වෙයි. ඔබ පොඩ්ඩක් හිතලා බලන්න ඔබ කරන වෘත්තියත් එක්ක ඔබට පුළුවන් කරන්න මෙන්න මේ how to කැටගරි යටතේ ඔයාට හිතන්න විතරයි තියෙන්නේ. ඔබේ අදහසට ඔබේ දක්ෂතාවය මුසු කරගෙන ඔබ ලස්සන වීඩියෝ එකක් නිර්මාණය කරන අනිවාර්යෙන් ඔබට රියල් YouTuber කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ පිළිබඳව අද කරන්නම් හෙට කරන්නම් කියලා හිත ඉන්න එපා. මේ දැන්ම පටන් ගන්න. ඔබට තියෙන වීඩියෝ අප්ලෝඩ් කරන්න විතරයි. ඔබ YouTuber කෙනෙක් විදියට ඒ ටික විතරයි කරන්න තියෙන්නේ. ඉන්පස්සේ ඉතිරි ටික ඉබේම වෙයි. ඔබට මුදල් උපය ගන්නත් පුළුවන්. ඔබට රසට උයන්න පුළුවන් වෙන්න පුළුවන්. ඉතින් එතෙන්දී මෙන්න මේ how to කියන කැටගරි යටතේ අපි හුඟක් දේවල් හොයනවනේ. විශේෂයෙන් අපි අලුත් කෑම එකක් විශේෂයෙන් මොනවා හරි එළවලුවා. ඔයා හිතන්නකෝ මම මගේ අත්දැකීමක් කියන්නම්. අපිට දැන් මොනවා හරි අලුත් එළවලුවක් හම්බුනාම අපි හදන්න දන්නේ නැත්නම් අපි මොකද්ද කරන්නේ? අපි එක්ක ගෙදරින් අහ ගන්නවා. එහෙමනේ. හැබැයි ඊට ගෙදරින් අහගත්තම ඕක සාර්ථක නැහැ.
කෝල් එකෙන් අහගන්න. ඉතින් මේ අනිත් දේවලු කතා කරන ගමන් මේකත් කතා කරලා මේකත් ආගත්ත මෙහෙමයි හදන්නේ කියලා. නමුත් හදන්න ගියාට පස්සේ මතක නැහැ. ආයි කෝල් කරන්න වෙනවා. හැබැයි YouTube එකෙන් බලාගෙන අපි මොන හරි දෙයක් හදනවා නම් අපිට පුළුවන් ස්ටෙප් බයි ස්ටෙප් මේක බල ඒ අදාළ ආහාරයත් හදාගන්න. මට එහෙම වෙලා තියෙනවා. මමත් ඉන්නේ බෝඩින් හවුස් එක නිසා අපි යාළුවෝ තුන්දෙනෙක් එක්ක ඉන්නේ. ඉතින් අලුත් එළවලු එකක් ආවා. මොකද අපි දන්නේ නැහැ විවිධ එළවලු හදන්න. අපි දන්නේ චිකන් කරි එකක් හදන්න, පරිප්පු කරි එකක් හදන්න, සම්බෝලයක් හදාගෙන වත් ටිකක් හොයාගෙන කන්නනේ දන්නේ. අනේ එතෙන්දී අලුත් මොනවා හරි එළවලුවක් ගෙනාවම අපි ඇත්තටම උයන්න දන්නේ නැහැ. අනේ එතෙන්දී අපි YouTube එකේ සරණ තමයි පතන්නේ. අන්න අපි ටයිප් කරනවා how to cook කියලා අපිට අදාළ එහෙම නැත්නම් how to prepare කියලා අපිට අදාළ එළවලු එක හදනවා. ඉතින් ඒ එළවලු එක හදන විදිය විවිධ වීඩියෝස් එතකොට YouTube එක හරහා එනවා. ඒක තෙලට හදන්නේ කොහොමද, කිරට හදන්නේ කොහොමද, මිරිසට හදන්නේ කොහොමද, විවිධ විදියට. ඉතින් ඔයාටත් පුළුවන්. ඔයාලත් කුකින් වලට හුඟක් දක්ෂ කෙනෙක් වෙන්න පුළුවන්. YouTube එකේ තව ඕන තරම් අය දාලා තියෙන්න පුළුවන්. චිකන් කරි එකක් හදන්නේ කොහොමද කියලා විවිධ වීඩියෝස් තියෙනවා. නමුත් ඔයාගේ වීඩියෝ එකක් දැම්ම කියලා වැඩි වෙන්නේ නැහැ. ඔයත් වීඩියෝ එකක් දාන ඔයා උයන විදිය. ඔයා කාගේවත් උයන විදියක් නෙවෙයි. ඔයා චිකන් කරි එක හදන්නේ කොහොමද කියන එක වීඩියෝ එකක් විදියට ඉදිරිපත් කරන්න. ඉතින් නොදැනුවත්වම ඔයාගේ වීඩියෝ එක හොඳ නම් මේ වීඩියෝ එක වටා විශාල ප්‍රේක්ෂකයන් පිරිසක් එකතු වෙයි. ඉතින් ඒ නිසා අන්න ඒ ගැන දැනුවත් වෙලා ඔබේ වටිනාකම ඔබ තේරුම් අරගෙන ඔබේ දක්ෂතාවය ඒකට මුසු කරලා ඔබට පුළුවන් මේ how to category එක යටතේ ලස්සන වීඩියෝස් ටිකක් අප්ලෝඩ් කරලා තව පුංචි අදහසක් දෙන්නම්. උදාහරණයක් විදිහට ඔයා මෝටර් බයික් රිපෙයාර් කරන්න දන්න කෙනෙක් වෙන්න පුළුවන්. તો ඔයාට පුළුවන් මේ කේබල් ඔයිල් කරන එකේ ඉඳලා නට් එකක් ගලවන එකේ ඉඳලා ඔයාට දාන්න පුළුවන් වීඩියෝස්. මෙහෙමයි මෙන්න මේක කරන්නේ. මෙන්න මෙහෙමයි මේක ගලවන්නේ. මේක ඔයිල් කරන්නේ මෙහෙමයි. මේකේ ක්ලච් පේඩ් දාන්නේ මෙහෙමයි. බයිසිකල් වර්ගය අනුව වෙනස් විදියට තියෙනවා නම් ඒකත් වෙන වෙනම වීඩියෝස් වල දාන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ වාට කරන්න පුළුවන් හුඟක් දේවල් තියෙනවා මේ ලෝකේ. වාට තියෙන්නේ ඒවා හඳුනගෙන ඔයාගේ දක්ෂතාවය තුළින් වීඩියෝස් ඉදිරිපත් කරන්න. ඉතින් හොඳයි ඔන්න වගේ තමයි how to category එක යටතේ හුඟක් තියෙනවා අපසරියක් තියෙනවා වීඩියෝස් දාන්න මම දෙක තුනක් සරලව කිව්වේ. ඉන් එහාගේ මම කිව්වේ සාමාන්‍යයෙන් අපි කරන රැකියාත් එක්ක ගලපලා තමයි කිව්වේ. නමුත් ඊට ඉහළ විශේෂයෙන් වෛද්‍යවරයෙක් ඒ වගේ ඉහළ රැකියාවක් කරන කෙනෙකුට උනත් ඔබේ රැකියාවත් එක්ක මේ how to කියන කැටගරි එකට යටතේ වීඩියෝස් දාන්න පුළුවන් ගොඩක්. ඉතින් ඔයා මැහුම් ගෙතුම් සම්බන්ධව විශේෂ පුහුණුවක් තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා ඒ ගැන හුඟක් දන්න වෙන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඔයා දන්න ටික වීඩියෝ එකක් විදියට එකින් එක ගේන්න. මේ how to category එක යටතේ ඔයාටත් අවස්ථාවක් තියෙනවා. ඔයා දන්න මැහුම් ක්‍රම ඉදිරිපත් කරන්න. ඒ වගේම මේ මැහුම් ක්‍රම ඉක්මනින් කරන විදිය. ඒ වගේම ලස්සනට පැහැදිලිව මේ මැහුම් ගෙතුම් කරන විදිය ඔයාට පුළුවන් කියලා දෙන වීඩියෝ එකක් කරා. ඉතින් පරක්කු වෙන්න එපා. ඔයාටත් තියෙන්නේ channel එකකින් ඔයාගේ වීඩියෝස් ටික අප්ලෝඩ් කරන්න. ඔයාගේ දක්ෂතාවය, ඔයා දන්න දේවල් ටික YouTube එක කරා මිනිසුන්ට කියලා දෙන්න. ඉතින් හොඳයි එහෙනම් මෙන්න මේ විදියට ඔයාගේ වෘත්තියත් එක්ක මෙන්න මේ how to category එක යටතේ ගොඩක් වීඩියෝස් හදන්න පුළුවන්. ගොඩක් වීඩියෝස් හදලා ජනතාවට ඉදිරිපත් කරන්න පුළුවන් YouTube එක කරා. ඉතින් ඔබ පොඩ්ඩක් හිතලා ඔබේ දක්ෂතාවය මුසු කරලා මේ වැඩේ පටන් අරගෙන හොඳ YouTuber කෙනෙක් වෙන්න කියන ආරාධනාව කරනවා. ඒ වගේම තවත් දවසක මේ වගේ වාට වැදගත් වෙන කරුණු අරගෙන මම එනවා ඔයාගේ ආලින්දයට. ඉතින් එහෙනම් ගිහිල්ලෙන්නම් අදට නිමයි වීඩියෝ එක යන්න කලින් හැමදාම වගේ මතක් කර සිටිනවා මේ channel එක ලිපිකරුවා channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක all කරලා තියාගන්න. එවිට මගේ වීඩියෝ එකක් දාපු එසනින් ඔබට බලා ගන්න පුළුවන්. right. එහෙනම් ගිහිල්ලෙන්නම් සියලුම දෙනාටම සුබ දවසක්. ජය වේවා.